සියලු දෙනාටම සුබ දවසක්. Google එකේ features එකක් තියෙනවා Google Earth කියලා. අද ඔයා use කරන්න ඕන එකම එක tool එක Google Earth. ඔයා මෙන්න මේ Google Earth එක මම කියන විදිහට use කරොත් ඔයාගේ earning potential එක monthly earning එක USA dollars වලින් ගත්තොත් ඩොලර්ස් 1500කට එහා. එහෙම නැත්නම් ලංකාවේ මුදලින් ගත්තොත් ලක්ෂ 5කට එහා ඔයා හරියට මෙන්න මේ Google Earth use කරන්න මෙන්න මේ ටෙක්නික් එක use කරොත් ඔයාට earn කරන්න potential එකක් තියෙනවා. හරි. පළවෙනි tool එක Google Earth. ඒ වගේම පළවෙනි tool එක Google Earth ඉතින් සමහර විට ඔයා මේ වෙද්දින් දන්නවා ඇති YouTube එක ඇතුලේ ලොකු update එකක්. එහෙම නැත්නම් shorts වලට ලොකු update එකක් යන්න ලැහැත් වෙලා තියෙනවා. තාම announce කරලා නැහැ. මොකද YouTube එකේ ලොකුම එහෙම නැත්නම් competition එක දෙන්නේ කවුද? TikTok එක. TikTok එක ඇතුලේ යන්නේ shorts කියන category ඇතුලේ videos. ඒ හේතුව මත අනිවාර්යෙන් YouTube එක ඇතුලේ මෙන්න මේ shorts direct monetization ඉස්සරහට කරાવી. මොකද ඒ කට්ටිය ලොකු අප්ඩේට් එකකට ලැහැත්ලා ඉන්නවා. අපි බලමු ඒ අප්ඩේට් එකේ ඒ ආව වෙලාවේදී. සමහර විට ලංකාවේ කෙනෙක් නම් මේ වෙද්දින් දන්නවා ඇති inflation එක, official inflation එක. මේ වෙද්දින් අගෝස්තු මාසේ official එහෙම නැත්නම් උද්දමනේ 70%යි. සෙල්ලමක් නෙමෙයි 70%ක් කියන්නේ. එහෙම නැත්නම් බඩු මිල 70%කින් change වෙනවා කියන්නේ සෙල්ලමක් නෙමෙයි. හොඳට මතක තියාගන්න. ඉස්සරහට එන ටයිම් එක මාරම ක්‍රිටිකල් ඔයාගේ ලිවින් කොස්ට් එක කවර් කරගන්න. ඒ හේතුව මත අනිවාර්යෙන් ඔයාගේ ඉන්කම් එක වැඩි කරගත යුතුයි. වෙන ඔප්ෂන් එකක් නැහැ මේ ඉන්ෆ්ලේෂන් එකට පේස් කරන්න නම් අපේ ඉන්කම් සෝසස් වැඩි කරගත යුතුයි. පොඩ්ඩක් හිතලා බලන්න. ඉන්ෆ්ලේෂන් එක 170 තියෙන්නේ. ඒ හේතුව මත සමහර විට ඔයා මේ වීඩියෝ එක බලනවා ඇති. ඒ හේතුව මතම තමයි. මම සාධාරණයක් මෙන්න මේ වීඩියෝ එක ඇතුළේ ඔයාලට කරන්න තීරණය කරලා තියෙන්නේ. හරි. මේ වෙද්දින් එහෙම නැත්නම් ඉන්ෆ්ලේෂන් එක එතන තියෙද්දින් මම අද announce කරනවා second winner. මෙන්න මේ ඩොලර් 119.88ක් වටින පැකේජ් එක වින් කරන second winner මේ වීඩියෝ එක ඇතුළේදී මම announce කරනවා. හරි. ඇත්තටම මොකද්ද මේ Google Earth එකත් එක්කන් එහෙම නැත්නම් monthly ඩොලර් 1500ක් එහෙම නැත්නම් ලංකාවේ මුදලින් ගත්තොත් ලක්ෂ 5කට එහා earn කරන්න තියෙන method එක. ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන. සමහර විට ඔයා මේ වෙද්දින් දන්නා මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක් ඔෆර් වෙලා තියෙනවා. ඒ ඩිස්කවුන්ට් එක තව හරියටම දවස් දෙකක් තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක්. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. කැමති නම් ඔයාට මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න පුළුවන්. ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන්. හරි. Google Earth. ඔයා Google Earth එක මේ විදිහට මෙතනින් තියලා යන්න ඕන පළවෙනි වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම top10.com. පළවෙනි වෙබ්සයිට් එක top10.com වෙද්දින් දෙවෙනි වෙබ්සයිට් එක listverse.com. මෙන්න මේ වෙබ්සයිට් දෙක ඇතුලේ ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් top 10. එහෙම නැත්නම් පළවෙනි 10. මොනවාම හරි කැටගරියක් ඇතුලේ පළවෙනි 10. හරි. top 10 කැටගරිය ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ආටිකල් එකක් විදිහට. ආටිකල් එකක් විදිහට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වගේම ඔයාලට ගිහිල්ලා පස්සේ එහෙම නැත්නම් ඔයා Google එක ඕනනම් සර්ච් කරලා බලන්න. top 5. top 5 කියලා සර්ච් කරාට පස්සේ සමහර විට ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එක එවි. top 5 of the anything.com. මේ වෙබ්සයිට් එක ඇතුළේ අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් හොඳම පහ. එහෙම නැත්නම් මුල්ම පහ. top 5 කියන කැටගරිය ඇතුලේ අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මෙන්න මේ ආටිකල් එක රිෆර් කරොත්. හරි. ආටිකල්ස් ටික රිෆර් කරොත් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වගේම අද ඔය ස්ටාර්ට් කරන්න ඕන channel එක රිලේටඩ් වෙන විදියට top 10 එහෙම නැත්නම් රිලේටඩ් වෙන විදියට top 5. ඇයි මං එහෙම කියන්නේ? ඔයාට ඉන්ෆර්මේෂන්ස් ටික ගැදර් කරගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් හරහා. top 10 category informations මෙතනිනුත් top 5 කියන category informations මෙතනිනුත් ගැදර් කරගන්න පුළුවන් නම් ඔයාටයි මම channel එකක් කරන්න කියන්නේ. ඔයා ගිහිල්ලා බලන්න. මේ channel එකක්. එහෙම නැත්නම් මේ top 10 කියන category තියෙන channel එකක්. සමහර විට ඔයා මේක දන්නවා. most amazing top 10. top 10 එහෙම නැත්නම් මේකේ AdSense income එක ගත්තාට පස්සේ සමහර විට ඔයා හිතන්නේවත් නැතුව ඇති. ලොකු income එකක්. AdSense income එක ලොකු income එකක් වෙනවා. AdSense income එක ලොකු income එකක් වෙනවා වගේම ඔයාට ගියාට පස්සේ මෙන්න මේ top 10 top 5 කියන category ඇතුලේ කරන videos වලට ඔයාම ගිහිල්ලා identify කරගන්න ලොකු views ප්‍රමාණයක් මේකට එනවා. ලොකු views ප්‍රමාණයක් එනවා වගේම අපේ main target එක ලංකාවෙන් එළිය audience එක. ලංකාවේ audience එකට නෙමෙයි අපි YouTube channel එකක් කරත් කරන්නේ. අපේ audience එක
ලංකාවෙන් එළිය ඔඩියන්ස් එක. ලංකාවෙන් එළිය ඔඩියන්ස් එක ටච් කරන්න තියෙන හොඳම නිෂ් එකක් ටොප් කැටගරිය. එතකොට මේ ටොප් කැටගරිය එකත් එක්කන් මේ Google Earth එකට තියෙන සම්බන්ධය මොකද්ද? සමහර විට ඔයාට එහෙම හිතෙන්න පුළුවන්. හරි. Google Earth එකට තියෙන සම්බන්ධය අතරම මොකද්ද? නිකමට ගිහිල්ලා මේ channel එක බලන්න. මේ channel එක ඇතුලේ මොකද්ද මෙයා කරලා තියෙන්නේ? මේ channel එක ඇතුලේ පොඩි දෙයක් කරලා තියෙන්නේ. use කරලා තියෙන එකම එක tool එක Google Earth. ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි. Google Earth එකේදී පොඩි වීඩියෝ එකක්. මහා ලොකු වීඩියෝස් නෑ. length එක ගිහිල්ලා බලන්න. length එක මාරම පොඩි. length එක මාරම පොඩි වගේ මම කිව්වා big update එකක් ඉස්සරහට එනවා. YouTube එක ඇතුලේ ලොකු අප්ඩේට් එකක් එනවා. මේ අප්ඩේට් එක ඇතුලේ shorts කියන කැටගරිය ඇතුලේ earn කරන්න potential එක අනිවාර්යෙන් වැඩි වෙවි. අනිවාර්යෙන් වැඩි වෙනවත් එක්කම මම මේ කියන tactic එක practice කරන්න දැන් ඉඳන්. මොකද්ද tactic එක practice කරන්න ඕන? හරි. ඔයා හිතනවා long videos create කරන්න. top 10 category long videos වලට තියෙන relationship එක. ඔයා ගිහිල්ලා මෙතනින් ඔයා capture කරනවා. එහෙම නැත්නම් identify කරගන්නවා top 10 category තියෙන informations ටික. top 10 category තියෙන informations ඔයා represent කරන්න. මොකද මෙන්න මේකේ තියෙන options. මෙතන තියෙන උඩ තියෙන option එක ඔයාට ඕන දෙයක් මේක ඇතුලේ search කරන්න පුළුවන්. ඔයාට ඕන මොකද්ද? place එකද? place එක ඔයාට ඕන place එක ඔයාට මෙතනදී search කරන්න පුළුවන්. ඕන place එක search කරන්න පුළුවන් වගේම ඔයාට ගියාට පස්සේ එහෙම නැත්නම් අපි කියමුකෝ මෙන්න මෙතනින් මම search කරන මෙන්න මේ place එක මම මෙතනින් capture කරනවා. හැබැයි නමුත් capture කරන විදිහ ඔයාට පේනවා ඇති. capture කරන විදිහත් එක්කන් ඔයාට ඕන place එක මම මෙතනදී කැලිෆෝනියා එහෙම නැත්නම් USA කැලිෆෝනියා මම search කරාට පස්සේ මම මෙතනදී ඕන place එකට අපි අරන් යනවා. අරන් යද්දී ඔයාට පේනවා ඇති මේක අරන් යන විදිහ. එතකොට අපිට මේක බලන කෙනෙකුට ඇත්තටම මේක හොඳ විදියට බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ options තියෙනවා 3D view එක. 3D view එක වගේම ඔයාලට ඕන එකක් මේක zoom කරන්න පුළුවන්. ඕන එකක් zoom කරනවා වගේම ඕන දෙයක් මේක ඇතුලේ බලන්න පුළුවන්. මේක ඇතුලේ බලන්න පුළුවන් වගේම ඔයාලට මේක ඇතුලේ ලස්සනට ඔයාගේ වීඩියෝ එක represent කරන්න පුළුවන්. ඔයාගේ Google Map එක එහෙම නැත්නම් Google Earth එක use කරලා ඔයාගේ තියෙන මෙන්න මේකෙන් ගන්න top category ඔයාට represent කරලා create කරන්න පුළුවන් YouTube channel එකක්. YouTube channel එකක්. හරි YouTube channel එකක් create කරන්න යන process එක ඇතුලේ ඕනේ නම් ගිහිල්ලා. එහෙම නැත්නම් අපි කියමුකෝ මේ channel එක. මේ channel එක ඇතුලේ ඕන නම් ගිහිල්ලා බලන්න. ඒ වගේ top category ඇතුලේ create වෙන එහෙම නැත්නම් top category ඇතුලේ තියෙන channel එකක් තමයි මේ channel එක. මේ channel එක ඇතුලේ ඔයාලට ගියාට පස්සේ මෙන්න මේ videos වල සම්පූර්ණයෙන් ඔයාලට identify කරගන්න පුළුවන් එකම දේ. මේ videos වල තියෙන්නේ Creative Commons photos and videos. Creative Commons. එහෙම නැත්නම් වෙන තැනකින් Creative Commons photos ගැන කතා කරද්දී සමහරට ඔයා මේ වෙබ්සයිට් එක දන්නවා. මේ වෙබ්සයිට් එක paxels.com. paxel.com එකේ ඕන තරම් තියෙනවා royalty free. ඒ කියන්නේ මේකේ තියෙන videos එකක් හෝ වේවා photos එකක් හෝ වේවා අපිට කැමති පරිදි කැමති network එක අපිට use කරන්න පුළුවන්. ඒ තමයි royalty free කියන්නේ. ඔයාලා මේක ගිහලා search කරොත් ඕන එකක් මේක ඇතුලේ search කරන්න. මේක ඇතුලේ ඕන තරම් videos තියෙනවා. මේ videos මෙතන right click ඔබලා එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා download button එක. download button එක click කරාට පස්සේ මේක download කරගන්න පුළුවන්. ඒ වගේම ඊළඟ website එක විදිහට Pixabay එකේ. Pixabay එකේ ඔයාලට පුළුවන් ඕන වීඩියෝ එකක් මේකෙත් තියෙනවා. ඕන images ඕන තරම් තියෙනවා. මේවා ඔයාලට totally free download කරගන්න පුළුවන්. ඒ වගේම Unsplash එකේ ඕන තරම් images තියෙනවා. හරි. ඕන තරම් images තියෙනවා වගේම ඕන තරම් videos තියෙනවා වගේම ඔයාගේ වීඩියෝ එක related වෙන විදිහට top 10 කියන category එකට අද ඔයා කරන්න පටන් ගන්න ඕනේ. කරන්න පටන් ගත්තට පස්සේ හරි ඔයා වීඩියෝ ක්‍රියේට් කරගන්න process එක. ඒ කියන්නේ ඔයාට මෙතනදී ඔයාගේ ස්ක්‍රිප්ට් එක හදාගන්නගේ responsibility එක ඔයාගේ අතේ තියෙන්නේ. ස්ක්‍රිප්ට් එක හදාගන්න ඕන informations හොයාගන්න තැන තමයි මම කිව්වේ. මේකෙන් information හොයාගන්න, මේකෙන් ස්ක්‍රිප්ට් එක හදාගන්න. ස්ක්‍රිප්ට් එක හදාගෙන මෙන්න මේකෙන් ඕන videos එහෙම නැත්නම් images ටික download කරගන්න. download කරලා video edit කරන process එක ඇතුලේ ඔයාට use කරන්න පුළුවන් VSTC වෙන්න පුළුවන්, Filmora වෙන්න පුළුවන් ඕන තරම් video edit කරන softwares තියෙනවා. ඒ video edit කරන software එකක් ඔයා use කරන්න. software එකක් use කරලා අද ඔයා start කරනවා ඔයාගේ top 10 කියන category channel එක. top 10 කියන category channel එක start කරාන් පස්සේ වැඩේ ඉවරද? එහෙම නැත්නම් වැඩේ හරිද? නෑ. අද ඔයා start කරන්න ඕන category එහෙම නැත්නම් channel එක තමයි මම කිව්ව top 10 හෝ top 5 category ඔයා start කරන්න ඕන. ඔයා ඊළඟට මොකද්ද කරන්න ඕන? ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂල් මතක් කරන්න ඕන. online business. SL online bro. කිව්වා YouTube පටන් ගන්න. YouTube එකේ earning potential එක තව වැඩි වෙනවා. එන්ඩම මේ වගේ earning potential එක වැඩි වෙනවා. පටන් ගන්න channel එකක් අදවත් පටන් අරන් නැත්නම් channel එකක් කරන්න දන්නේ නැත්නම් ඇත්තටම දන්නේ නැත්නම් දෙයක් අනිවාර්යෙන් learn කරන්න ඕන.
මෙන්න මේ මාස්ටර් කෝස් එක ඇතුලේ තියෙනවා A to Z YouTube channel එකක් කරන විදිය. ලැහැත්තිලා ඉන්න YouTube එකේ ලොකු අප්ඩේට් යාවි. මොකද TikTok එකත් එක්ක YouTube එකේ අප්ඩේට් අනිවාර්යෙන් යන්න වෙනවා. මොකද නැත්තම් TikTok එක එයාගේ මාකට් ප්ලේස් එක තවත් වැඩි කරගන්නවා. ඒ හේතුව මත. ඒ වගේම මගේ දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක selling drop shipping business එක. පටන් ගන්න නැත්තම් පටන් ගන්න online business හෝ ඒවා additional income. මේ ඉන්ෆ්ලේෂන් එකට පේස් කරන්න නම් ඇඩිෂනල් ඉන්කම් තිබිය යුතුයි. ඔයාගේ ජොබ් එකේ ඉන්කම් එක සතිය ජීවත් වෙන්න මදි වට. ඔයාගෙන් අහලා බලන්න. ඩ්‍රොප් ෂිපින් බිස්නස් එක පටන් ගන්න. ඇඩිෂනලි ලක්ෂ 2-3 ඩ්‍රොප් ෂිපින් බිස්නස් එකෙන් ඔයාට එද්දින් ඔයාගේ ඉන්කම් එක මෙතනින් ඔයාගේ හැදිලා ඉවරයි. පටන් ගන්න ඩ්‍රොප් ෂිපින් බිස්නස් එක. දන්නේ නැත්නම් ලර්න් කරන්න මෙතන ඩ්‍රොප් ෂිපින් මාස්ටර් කෝස් එක ඇතුළේ ඩ්‍රොප් ෂිපින් බිස්නස් එක හරියට කරන විදිය තියෙනවා. ඒ වගේම මගේ තුන්වෙනි රෙකමෙන්ඩේෂන් එක ඇෆිලියේට් මාකටිං. ඇෆිලියේට් මාකටිං වල සෙග්මන්ට් එකක් සෝෂල් මීඩියා. සෝෂල් මීඩියා තමයි මේ ට්‍රෙන්ඩ් එක කරන්නේ ලෝකේ. සෝෂල් මීඩියා through තමයි හැමදේම වෙන්නේ. හොඳට අයිඩෙන්ටිෆයි කරගන්න සෝෂල් මීඩියා මාකටිං. සෝෂල් මීඩියා තියෙනවනම් සල්ලි හොයනවා. පිළිගත්තත් නැතත්. මොකද ලංකාවේ ගොඩක් කට්ටිය කොච්චර ඇත්ත කිව්වත් සමහර විට පිළිගන්න ලැහැත්ති නෑ. ඒක තමයි තියෙන ලොකුම අවුල. සෝෂල් මීඩියා ග්‍රෝ කරන්න. සෝෂල් මීඩියා ළඟ තියාගන්න. සෝෂල් මීඩියා තිබ්බොත් සල්ලි හොයන්න පුළුවන්. මෙන්න මේකේ සෝෂල් මීඩියා මාස්ටර් කෝස් එක ඇතුලේ කතා කරලා තියෙනවා කොහොමද සෝෂල් මීඩියාත් එක්ක සල්ලි හොයන්නේ. ඔයාගේ Facebook එක, Instagram එක. එහෙම නැත්නම් ඔය සෝෂල් මීඩියා සල්ලි හොයන්න කියන දේ A to Z මේක ඇතුලේ කතා කරලා තියෙනවා. ඒ වගේම මගේ හතරවෙනි රෙකමෙන්ඩේෂන් එක ෆ්‍රීලාන්සර් බිස්නස් එක. එහෙම නැත්නම් කොහොමද හරියට ඩෙවලොප් කරගන්නේ 5 Upwork වල වැඩ කරන්නේ කොහොමද ජෙනුවින් විදිහට 5 Upwork වල වැඩ කරද්දී ස්කිල්ස් Photoshop කියන ස්කිල් එක graphic designing කියන ස්කිල් නැත්නම් online earn කරන්න බෑ. ඒක තර්කයක් නැහැ. මෙන්න මේකේ Photoshop කියන ස්කිල් එක හදාගන්න විදිය A to Z තියෙනවා. ඒ වගේම තමයි WordPress තමන්ගේ වෙබ්සයිට් එක, තමන්ට blog එකක්, තමන්ට කියලා merchant එකක් හදාගන්න දැනගෙන ඉන්න ඕන, මේන්ටේන් කරන්න දැනගෙන ඉන්න ඕන. මෙතන කතා කරලා තිනවා WordPress කියන දේ A to Z. WordPress කරන්න කෝඩින් ඕනේ නැහැ. ඉස්සර තමයි කෝඩින් තිබුණේ. කෝඩින් දැන් ඕනේ නැහැ WordPress කරන්න. එහෙම නැත්නම් වෙබ්සයිට් එක මේන්ටේන් කරන්න. easily වෙබ්සයිට් එකක් මේන්ටේන් කරන්න පුළුවන්. මේක ඇතුලේ A to Z ගැන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි ක්‍රිප්ටෝකරන්සි වල පාර්ට් එකක් NFT හරහා සල්ලි හොයන විදිය A to Z මේක ඇතුලේ කතා කරලා තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් හතේම ලින්ක් එක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවනම් විතරක් ඔයාට ඇවිල්ලාද ජොයින් වෙන්න පුළුවන්. මොකද ජොයින් වෙන ඕනම කෙනෙකුට ඩිරෙක්ට් මගේ WhatsApp නම්බර් එක ලයිෆ් ටයිම් සපෝට් එක ඒ වගේම ගැරන්ටියකුත් දෙනවා. ඔන්ලයින් බිස්නස් එක ඇතුලේ මම අනිවාර්යෙන් සක්සස් කරනවා. ඔන්ලයින් බිස්නස් එක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්. හරියට හරි දේ කන්සිස්ටන්සි කරොත් විතරයි. මම අනිවාර්යෙන් ඔයාව සක්සස් කරනවා. කැමති කෙනෙක් ඉන්නවනම් මෙන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක තියෙනවා. ඒ වගේම ඩිස්කවුන්ට් ප්‍රයිස් එකකුත් ඔයාට ඔෆර් වෙලා තියෙනවා. කැමති නම් ඔයාට අද ඇවිල්ලා ජොයින් වෙන්න පුළුවන්. ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් ඊළඟට කරන්න ඕන. එහෙම නැත්නම් ඊළඟට යන්න ඕන වෙබ්සයිට් එක. Redbubble එක. ඇයි Redbubble එකට යන්න ගන්නේ? Redbubble එක. හරි. Redbubble එකට ගියාට පස්සේ මම මීට ඉස්සරින් කතා කරලා තියෙනවා Redbubble එකේ account එකක් හදාගන්න. සමහර විට තාමත් account එකක් හදලා නැති කෙනෙක් නම් Redbubble එකේ account එකක් හදාගන්න. Redbubble එකේ account එකක් හදාගන්න පුළුවන් මේ විස්තර ටික දුන්නාට පස්සේ. Redbubble එකේ payout එකත් Payne account එක through ගන්න පුළුවන්. Redbubble එකට ගියා. Redbubble එකේ ඔයා ගිහිල්ලා search කරාට පස්සේ එහෙම නැත්නම් ඔයාට ගිහිල්ලා search කරාට පස්සේ ඕන තරම් එහෙම නැත්නම් low competitions gig හොයාගන්න පුළුවන් වෙයි. ඔයාට පේනවා ඉතින් මේකත් low competition gig එකක්. මේක trending වෙන gig එකක්. ඒ වගේම තියෙන්නේ පොඩි item ප්‍රමාණයක්. මේකත් තියෙන low competition. මේ වගේ ඕන තරම් low competitions gig ඔයාට identify කරගන්න පුළුවන්. ඔයා Redbubble එකේ ඇතුලේ ඉන්නවනම්. ඕනම දෙයක ඉන්න ඕන. එතකොට තමයි මේක ඇතුලේ earn කරන්න ලේසි. මේක ඇතුලේ ඉන්නවනම් ඔයාට පුළුවන් මේ වගේ identify කරගන්න. මම අද Redbubble එකේ low competitions gig ගැන කියන්න යන්නේ නැහැ. ඔයා ගිහිල්ලා Redbubble එකට ඔයාගේ ඩිසයින් එකක් අද අප්ලෝඩ් කරන්න ඕන. මොකද ඔයා කරන්නේ top 10 කියන කැටගරිය, top 5 කියන කැටගරිය ඇතුලේ තමයි ඔයා ක්‍රියේට් කරන්න ඔයාගේ channel එක. ඒ නිසා තමයි Redbubble එක ඇතුලේ මම ඔයාට ඩිසයින් එකක් අප්ලෝඩ් කරන්න කියන්නේ. ඩිසයින් කරන්න. එහෙම නැත්නම් මම මේකට ඩිසයින් එකක් අප්ලෝඩ් කරගත්තා. මේ ඩිසයින් හදන process එක ඇතුලේ ඔයාට ඩිසයින් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් Canva එකෙන්. Canva එකේ t-shirt කියලා සර්ච් කරාට පස්සේ Canva එකේ t-shirt තියෙනවා මෙතන template ලොකු ප්‍රමාණයක්. Canva එකේ ඒ t-shirt template use කරලා ඔයා t-shirt එක ඩිසයින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම මෙන්න මේක මේ විදිහට t-shirt design එකක් upload කරගෙන තියෙනවා හදාගෙන. t-shirt design එකේ name එක විදිහට දැම්මේ මම මෙතනින් identify කරගත්ත low competition එකේ එහෙම නැත්නම් low competition gig එකේ name එක. මේ විදිහට name එක දාලා තිනවා. මේ විදිහට name එක දාලා පොඩි tag ටික දාලා ඒ වගේම description එකක් දාලා ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට මගේ ඩිසයින් එක මම Redbubble එකට අප්ලෝඩ් කරගෙන තියෙනවා. Redbubble එකට අප්ලෝඩ් කරගෙන මම හිතනවා Redbubble එක ගැන මම ගොඩක් කතා කරලා තියෙනවා. SL online bro, SL online bro academy එක ඇතුලේ ලොකුටම කතා කරලා තියෙනවා. ඒ නිසා Redbubble එකේ ඩිසයිනින් process එක වා කරගන්න. ඩිසයිනින් process එක කරගන්න කියන reason එක ඔයා හදන channel එක ඇතුලේ
ඔයාලට ගියාට පස්සේ most amazing top 10 එකට ගියාට පස්සේ ඕනනම් identify කරගන්න පුළුවන් මේ merged එක. merged එක තියෙන්නේ මෙයාගේ T-screen එකේ තියෙන්නේ. T-screen එකේ තිබුණාට ඔයා හදන්න red bubble එකේ. ඔයා red bubble එක හොඳටම දන්නවා. මෙයා merged එක එයාගේ T-screen එක ඇතුලේ එයා maintain කරනවා. එතකොට ඔයාත් කරන්න ඕන. එහෙම නැත්නම් ඔයා YouTube channel එකක් කරද්දී ඒ channel එකෙන් ලොකුම ප්‍රයෝජනය ගන්න ඕන. ඔයාට AdSense income එක හරි මෙයාගේ AdSense income එක එනවා. අපි මෙතනදී පබ්ලිෂ් කරා අපේ ටී-ෂර්ට් එක. එහෙම නැත්නම් අපේ merchant එකේ link එක අපිට mention කරන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ එකේ description එකේ. මෙයාගේ වීඩියෝ එකේ description එක වගේම අපිටත් mention කරන්න පුළුවන් අපේ channel එකේ wall එකේ. එතකොට banner එකේ අපිට පේනවා ඇති මේ විදිහට merged එක අපිට mention කරන්න පුළුවන්. එතකොට අද ඔයා මොකල්ද කරන්න ඕන? අද ඔයා කරන්න ඕන වැඩ කරන එක. වැඩ කරන එක වගේ මම කිව්වා. එහෙම නැත්නම් අද announce කරනවා. ඒකත් කරන්න බෑ. announce කරනවා මෙන්න මේ $119ක් වින් කරපු විනව. හරි. ඒක announce කරන්න යන process එක ඇතුලේ අපි එහෙම නැත්නම් මේක තමයි වීඩියෝ එක. මම මේ වීඩියෝ එක ඕපන් කරනවා. මෙන්න මේ විදිහට මම වීඩියෝ එක ඕපන් කරා. වීඩියෝ එක ඕපන් කරාට පස්සේ එහෙම නැත්නම් මෙන්න මෙතන share කියන option එක ඇතුලේ මම link එක copy කරගන්නවා. link එක copy කරගෙන එනවා. මම දන්නේ කවුරු තේරෙයිද? පළවෙනි කෙනාට නම් මම යවුවා. දෙවෙනි කෙනා මෙයා. බලමු අපි කවුරු තේරෙයිද? කී දෙනෙක් ඉන්නවද කමෙන්ට් කරලා. කමෙන්ට් තියෙන 157ක් මේකෙන් පික් කරේ මම දන්නේ නැහැ. මෙතන 157න් මම මෙතන විනර් කෙනෙක් පික් කරනවා. මෙයා තමයි විනර්ව. සමහර විට මට බැනලාද දන්නෙත් නැහැ. කොහොම නමුත් මෙයා තමයි විනර්ව. මෙයා විනර්, මෙයා මාව. මම එදා කිව්වා වගේ මාව email through contact කරන්න. මෙන්න මෙයා එයාගේ ස්ක්‍රීන්ෂොට් එකත් එක්කන් channel එකේ ස්ක්‍රීන්ෂොට් එකත් එක්කන් මෙයා මාව contact කරන්න. ඔයාට මෙන්න මේ win කරපු $119ක් වටින මෙන්න මේ පැකේජ් එක Plexi clip එකේ පැකේජ් එක රීසන් එක ඔයා ගිහලා සර්ච් කරලා බලන්න. මම USA කියලා මේකේ සර්ච් කරොත් මේකේ වීඩියෝස් විතරක් තියෙනවා 10000ක්. වීඩියෝස් විතරක් USA විදිහට මේකේ තියෙන වීඩියෝස් ඕන එකක් YouTube එක ඇතුලේ යූස් කරන්න පුළුවන්. වීඩියෝ ක්ලිප් 10000ක් තියෙනවා. මේකට ඔප්ෂන් එහෙම නැත්නම් Pro Action දීලා තියෙනවා. අද මෙන්න මෙයාට. එයා මාව contact කරන්න මම එයාට ඒ Pro Actions දෙනවා. එහෙම නැත්නම් දැන් දෙන්නෙකුට දීලා තිනවා. තව 3 දෙනෙකුටත් මේ සතිය තුල බොහෝ දුරට දෙන්න බලාපොරොත්තු වෙනවා. අද පටන් ගන්න ඕන දේ. ඔයා මෙන්න මේ මම කිව්ව ටෙක්නික් එකට channel එකක් පටන් ගන්න. channel එකේ මම කිව්වේ නැත්තේ වීඩියෝ එඩිටින් කරන process එක ඔයා identify කරගන්න දන්නේ නැත්නම් comment කරන්න මම ඒකත් කියලා දෙන්නම්. ඒ වගේම ඔයාට මෙන්න මේ වැඩේ එහෙම නැත්නම් මෙන්න මේ screen record කරන වැඩේට OBS Studio use කරන්න පුළුවන්. OBS Studio use කරන්න. OBS Studio use කරලා මෙන්න මේ ටෙක්නික් එකට ඔයා identify කරගන්න මෙයා use කරපු ටෙක්නික් එක use කරලා ඔයාත් අර පටන් ගන්න මෙන්න මේ Google Earth එකත් එක්ක YouTube channel එක. ඒ වගේම ස්පෙෂලි මෙන්ෂන් කරන්න ඕන මම කිව්වා වීඩියෝ එහෙම නැත්නම් වීඩියෝ එඩිට් කරන process එක VSDC use කරන්න කියලා. VSDC එහෙම නැත්නම් VSDC වීඩියෝ එඩිට් එකේ pro version එක. active කරගන්න ඕන link එක තියෙනවා මෙන්න මේ freelancer master course එක ඇතුලේ. ඒ වගේම මේ දවස්වල එහෙම නැත්නම් ඊයේ ලොකුම concern එක Canva එකේ. Canva එකේ new link එක. එහෙම නැත්නම් SL online bro ගේ new link එක update කරලා තියෙනවා. මෙන්න මේ freelancer master course එකේ Facebook group එක අරන්. ඒ නිසා තමයි මම freelancer master course එකට විතරක් මෙන්න මේ Canva pro version එකේ link එක mention කරලා තියෙන්නේ. මොකද එතනදී තමයි හැම update එකක්ම මම update කර එහෙම නැත්නම් publish කරන්නේ. ඒකත් ගත්තේ නැති කට්ටිය ඉන්නවනම් Canva pro version එක එතනදී ගන්න. අප්ඩේට් ලින්ක් එක දාලා තියෙනවා මෙන්න මේ Facebook group එකේ. ඒ ටිකත් ඒ විදිහට මතක් කරනවා. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පුළුවන් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. මතක් කරනවා කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ master courses වල link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති නම් ඔයාලට පුළුවන් SL online broth එකෙන් ගමනක් යන්න පුළුවන් වෙයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් අද ඇවිල්ලා join වෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන link එකෙන්. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් නොතේරුණ තැනක් තියෙනවා නම් comment කරන්න. අනිවාර්යෙන්ම මම කියලා දෙන්න. ඒ වගේම channel එක හොඳයි නම් channel එකත් එක්ක ගමනක් තිය කියලා හිතනවා නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරන ගමන් අද වැඩේ පටන් ගන්න. වැඩේ පටන් ගත්තොත් ඔයාට totally premium match එක ගහලා ඉවර කරන්න පුළුවන්. ඒක තමයි ඇත්තම කතාව. මේ match එක ලස්සන match එකක්. කැමති කෙනෙකුට පටන් ගන්න පුළුවන් SL online bro ඉන්න ඔයාගේ ඕනම support එකට. ඒ දෙත් එකන් අදට ගිහිල්ලා එන්න. සියලු දෙනාටම සුබ දවසක්.